Guys, ඔයගොල්ලෝ අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ Day of Sithum YouTube channel එකත් එක්ක. අද මේ වෙනස්ම වීඩියෝ එකක් ඔයගොල්ලන්ට දෙන්න කියලා මං හිතුවා. කලින් ව්ලොග් එකක් දැම්ම හින්දා මේ ඒකෙන් සබ් කරපු කට්ටියට මං thank you කියලා කියනවා. ගොඩක් thank you. Like දාලා තිබ්බා, කමෙන්ට් දාලා තිබ්බා ගොඩක්. ඒවට thank you. මේ අද වෙනස්ම වීඩියෝ එකක්. අද ව්ලොග් එකකුත් නෙමෙයි. ට්‍රැවලුත් නෙමෙයි යා. එහෙනම් මොකද්ද? නෑ මං කියන්නේ. අද තමා ගයිස් අපි කරන්න යන්නේ ෆුඩ් චැලෙන්ජ් එකක් කරන්න ඉතින් යන්නේ. ගයිස් අද ෆුඩ් චැලෙන්ජ් එකක් කරන්න යන්නේ. නෑ වැටුණා ගයිස් ඒක අවුලක් නෑ. ෆුඩ් චැලෙන්ජ් එකක් තමයි අද කරන්න යන්නේ. ඉතින් කරන්න යන්නේ අද අපි රාමෙන් චැලෙන්ජ් එකක්. රාමෙන් කොත්තුමි රාමෙන් චැලෙන්ජ් එක මේ ඉන්නේ එක. ඉතින් මේ රාමෙන් එක. මේ ඉන්නේ රාමෙන් එක. ඉතින් අපි ඒකට මේ කාලි වෙලා බොන්න මොනවද? ඔව් ගයිස් අපි ඒකට කාලේ වෙලා සැර අනුව බොන්න අපි එහෙමම කිරි පැකට් එකකුත් අරන් ආවා. කොත්මලේ කිරි පැකට් එකක් අපි අරන් ආවේ. නෑ මේවා මේ ස්පොන්සර්ස් නෙමෙයි යා. ඔව් ආ. ස්පොන්සර් නෙමෙයි. ස්පොන්සර්ස් නෙමෙයි ආ. එතකොට තව දෙකක්. මේකේ මේ ඉක්මනටම කාලි කරන එක්කෙනාට ඔව් අපි අපි පොඩි මුදල් තෑග්ගයක් මුදලක් ඉක්මනට කාලය එක්කෙනාට රුපියල් 5000ක් හම්බ වෙනවා. 50,000 නෙමෙයි 5000. මං කනවා ඉක්මනට. හරි බලමු. හරි බලමු. කනවා. තුන් දෙනාගෙන්ම ඉක්මනට කාලය කරන එක්කෙනාට රුපියල් 5000ක් හම්බ වෙනවා. ඔව්. කනවා මම. මම තමයි අන්තිමට ෂුවර්ද? කන්නේ. ෂුවර්ද කනවද? ඔව්, ෂුවර් ගයිස් කනවා. මේක දෙන්න කනවා අන්තිමට කියනවා මං තමයි බලමු. මං කොහොම හරි කනවා. මං කනලා මේ 5000 දිනා ගන්න නෑ, නෑ, බලමුද? මුට කන්න බෑ. ආ බලමු. ඔව්, මුට කන්න බෑ. අපි තාම මේක හදාගත්තේ නෑ. අපි ටක් ගාලා හදාගෙන සෙට් වෙමු. සෙට් වෙමු. හදලා තියෙන්නේ හදලා තියෙන්නේ. කනවාද මම මේක දිනනවා. දෙකක් තියෙනවා. ආ මම ඔන්න ගයිස් අපි හදලා තියෙන්නේ නේ. හදලා තියෙන්නේ. මං අන්තිමේ හදලා මේක ඔයගොල්ලන්ට පේන්නම දානවා නැත්තම් මේ ඔයගොල්ලෝ කියනවා මේ හරියට දාන්නේ නෑ කියලා. මේක තියෙනවා. මේ 5000 කොලේ උඩින් මේක තියලා තියෙන්නේ. 5000 මෙතන තියෙනවා. දින්න එක්කෙනාට 5000 ගන්න පුළුවන්. කනවා. කාලේ ඔයගොල්ලන්ට කියන්න බැරි වුණා අතින් කන්න බෑ. ගෑරප්පෙන් කන්න ඕනේ. මේ මේ එක ගානේ කාලේ ඉවර වෙච්ච ගමන් මේක බිව්වත් මේ පළවෙනි පාර කාද්දි මේක බිව්වත් නැතත් මේක බිව්ව ඉවර වෙන්නම ඕනේ මේක ගන්න. චැලෙන්ජ් එක දෙන එක්කෙනාට එහෙමයි. මම කනවා දැන්. එහෙනම් දාගමුනේ. අපි අනාගෙන සෙට් වෙමු මේකේ. අනාගෙන. අනාගෙන නහයට ගියා වගේ නිකන් මේකට. කැපෙන්නේ නැති කතුරක් ගෙන ආයේ තව. කැපෙනවා බං. උඹට දාන්න එපා, තඩිය, තඩිය දාන්න එපා. පාට. මෙයා දිනනවා කියලා කියනවා බලමු. දිනනවා දිනනවා. රාමෙන් නැති. දැන් ගයිස් මම මේක දාන්න. හරියට දාගන්න ඕනේ, ඔක්කොම දාගන්න ඕනේ. ඔක්කොම දාගන්න ඕනේ. අම්මා තාත්තා මතක් කරන්න එපා. ඔක්කොම දාගන්න ඕනේ. සැර එක දාන්න. ඔව් සැර එක දාන්නේ. ඔක්කොම දාගන්න ඕනේ, ඔක්කොම දාගන්න ඕනේ. අම්මේ ඒ සැරයි බං මේ. කෑවෙත් නැතුව සැරයිලු. බලමු චැලෙන්ජ් එක දිනනවා කියනවා. සුවඳින්. අපි දැන් දාන්න යන්නේ කුකුලෙක් ගෙලේ. කුකුලෙක් ගෙලේ. හරි අපි ඒක හරි ඒක කලවම් කරගමු. මට උඩ පාට. ගයිස් ඔයගොල්ලන්ට පේනවා පාට රතුම රතු පාටයි. බලමු මේ අර නතින් බං රාමෙන් ඒක මෙයා කියනවා නතින් කියලා බලමු කවුරු දිනයිද. ඊට කලින් කටේ. ඔයා පාට ආ ගයිස් දැන් තාම කිව්වේ නෑනේ. පෙරදුනා වතුරත් වතුරයි බිත්තරයකුයි කන්න ඕනේ. පරදින දෙන්න. වතුර පාරයි බිත්තරයයි. ඊ අඩු මේ තෙල් එකේ බං සැට තියෙන්නේ. ඔව් ඒක තමයි මං කිව්වේ. හරි මේ දැන් ඉවරයි යා. ඔව් දැන් හරි හදලා තියෙන්නේ. අපිට පේනවා. තල්ලටත් තියෙනවනේ. තල්ලටත් තියෙනවා. පල්ලට. ඇට තමා මෙතන තියෙන්නේ. පල්ලට මොකටද මේකට? හරි මේ හරි. දැන් මෙයා අනලා ඉවරයි ගයිස් ඔන්න ඊළඟට මෙයා. ඔව්. අනන්න හරි දාගන්න. ඔක්කොම දාගන්න ඕනේ. ඔක්කොම දාගන්න ඕනේ. ඔක්කොම එහෙමත් එකක්ද? මේ චුට්ටක් දාගන්න බැරිද? ඔක්කොම දාගන්න. ඔක දාගන්න අත හොදන්න. අනේ ඇහැට ගියොත් ඉවරයි. ඉතින් දාගත්තා හොඳේ. මෙච්චරයි. ඒ ටික දා එන්නේ නෑ. කොහෙටද මේක මෙහෙම ඔහොමම තියන්න මේ සුඩි. ඔව් මේ කතුර. නතින් බං නතින් කොහොමද මේ? මම උඹගේ වීඩියෝ කරන්නේ. ඒකේ මේ පැකට් එක දාද්දි පොඩ්ඩක් පරිස්සමෙන් යන්න නහයට යනවා. තව එකක් ගයිස් ගයිස් මේ දූවිල්ල ගයිස්. අපේ කලින් වීඩියෝ එකට කොපිරයිට් එකක් වැදුනා. මේ පළවෙනි වීඩියෝ එක තාම හරියට වැඩිය දන්නේ නෑ. මේ ඊළඟ වීඩියෝ එක ගන්න කොපිරයිට් අදින්න තියෙන ගානට වීඩියෝ එක කරන්න ඕනේ. ගයිස් මේක හරියන්නේ නෑ ගයිස්. මේක කනේ කටේ තියන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. ඊට කලින් කාලේ ඉවර කරන්න කලින්. කටේ. හොඳට කලවම් කරගන්න ඕනේ. අතින් කන්න බෑ. ඔව් දියන් ඔව් කලවම් කරන්න. අම්මෝ. ගයිස් ඔයගොල්ලන්ට පේනවා රතුම රතු පාටයි. උඹට අද රේ වෙනසින් නැති. හරි. දැන් සිතුම් එකනේ. එතනමයි. ඔව් සිතුම්. හරි. මම සිතුම් ගයිස් අද මං තමයි කරන්න යන්නේ. ආ බං බං ඒ. හරි. ඉතින් අපි දාගමු කුඩු පැකට් එක. මේ ඔක්කොම මේ එක තැනකට දාන්න. මේ මේ මේවා මුලින්ම ගයිස් කුඩු පැකට් එක දාගමු. අතෙත් ගෑවුණා. ඔන්න. ඊ අතේ ගයිස් ලේ එනවා. ඌ ඒක මං එන සැරයි ආ. ඒක කටට නෑ වාගන්න එපා. ගයිස් උඩකට ඒකේ ඌ ඒක සැරයි බං. බං. මං හිතන්නේ ෆීල් එක දෙන්නද කොහෙද මං හිතන්නේ උන් එච්චර කුඩු දාලා තියෙන්නේ. ගයිස් කැස්සක් එනවා. ඒකේ සැරට බං. ගයිස් අපේ බිත්තරේ කැස්සක් එනවා හරි යන්නේ ගයිස්. බිත්තර සුවඳක් එන්නේ හැබැයි. බිත්තර ලම්බපු තියෙන්නේ. ඉස් බලමු බලමු අද කොහොම හරි මම දිනනවා. හරි දැන් ඒක දාගෙන ඉවරයි. මේක දාගමු ගයිස්. මේක තමයි දාගන්න තියෙන්නේ. පල්ලෙහාට තියෙනවා. යම්මෝ. හලා ගන්න එපා. බැලුවානේ. ඔන්න ගයිස් මේ පේනවනේ ගයිස් හලා ගන්නවා මේ බෑ මින්. හැමතැනම ඇවිල්ලා මම විතරයි හිමීට දාගත්තා. මේ පේනවනේ. ආ හොදි දාගන්න. ඔව් ගයිස් මේ පේනවනේ. අර තෙල් එක වගේ එක දාගත්තා ගයිස්. මේ ටිකක් කැඩුනා මේ රතුම රතු පාටයි ගයිස්. මේ ඒක දාගත්තම මේකට තමයි කියන්නේ මේ නාමෙන් කියලා. ගයිස් ඔයගොල්ලන්ට පේනවා රතුම රතු පාටයි. දකිද්දිත් හෙම්බිරිස්සාව හැදෙනවා. රාමෙන් චැලෙන්ජ් එක මේ කොත්තුමී රාමෙන් ශ්‍රී ලංකා එක මේක. ඒක Not sponsors ආ, not a sponsor. Sponsor නෙමෙයි. හිතන් ස්පොන්සර් කරනවා කියලා හිතයි. ස්පොන්සර් කරනවා කියලා හිතයි මේ ස්පොන්සර් නෙමෙයි. ඔව් ඔව් එතනමයි. මේ ඊළඟට මේක දාගන්න යන්නේ ගයිස්. මේක දාලා තඩිය. මේ මේක දාලා. ඔය හරි. මේක කලවම් කරපන්. කොහොමද ගයිස්? කමෙන්ට් එකක් දාලා හොඳට හොඳට well mix well mix. ඔව්. අන්න අන්න හොඳට දෙකින්. ඔව් ගයිස් මං නෙමේ කරන්නේ. ෆොටෝග්‍රැෆර් වීඩියෝග්‍රැෆර්. ඔව් වීඩියෝග්‍රැෆර්. ඒ ඒ මේ වීඩියෝග්‍රැෆර් කියලා නෑ. තමයි පුළුවන් නම් කරන්න පුළුවන්. ඔව්, වීඩියෝග්‍රැෆර් කියලා නෑ යාළුවනේ. හරි. අපි දැන් එහෙනම් අපි දැන් චැලෙන්ජ් එක ස්ටාර්ට් කරමු. පටන් ගන්න යන්නේ. රෙඩිද? රෙඩි රෙඩි. ආ අතට අත දෙමු. ආ. එහෙනම් ගයිස් ඔන්න පටන් ගන්න යන්නේ. දින එක්කෙනාට 5000. කලින් වගේ 5000. හරිද? දින එක්කෙනාට 5000. පරදින එක්කෙනාටත් ඉතින් පරදින එක්කෙනෙක් නෙමෙයි දෙන්නෙක් ඉන්නවා පරදින. නෑ ආ ඉතින් මම දිනනවා මේ දින තමයි ඉතින් පරාදේ. නෑ කියලා දිනනවා කියලා. මං දිනනවා. මේ මොකද කියන්නේ ඔයාලටත් හිතෙන්නේ? දිනයි නෑ. මෙයා දිනයිද අපි මං දිනයිද? දිනයි ගයිස් අඩ අඩ හරි කනවා. වැඩක් නෑ එක්කෙක් දින්නන්න. උඹ දින්නොත් ඇති. නෑ මං කොහොමත් පරදිනවා කියලා මං දන්නවා මට මේක කා ගන්න බෑ දකිද්දි. අඬ අඬ හරි කනවා ගයිස්. අඬ අඬ හරි කනවා ගයිස්. එහෙනම් පටන් ගමුද? හරි. බලන්න. අඬන්න බැරි නම් වතුර ටිකක් හරි දා වාන්. ගන්න ලස්සනින් කඳුළු. ඔමිනා වැඩ ඔමිනා අල්ලන්න බෑ. අල්ලන්න ආ ඇයි බලන්න ගයිස් මේක හොර වැඩ කරනවා. හරිද? මේ මොකොත් දාගන්න බෑ ඔයත් දාගන්න බෑ. හරිද? ආ මෙහෙම ගහලා තියන්න පුළුවන්. එහෙනම් ගයිස් බයි දෙකයි. තුන උඹ කියපන්. එකයි දෙකයි තුනයි. කව් කටට ඉන්නේ නෑ නේ ගයිස්. යන්න ඕන. අම්මෝ. ගයිස් මෑ චැලෙන්ජ් එක ඉවර කරා. නෑ නෑ චැලෙන්ජ් එක ඉවර නෑ. කිරි පැකට් එකක් දුන්නොත්. ඉවරයි. ආ යේ ගයිස් මම ඉවර කරා. යේ ගයිස් දිනනවා කිව්ව කට්ටිය දින්නේ නෑ. ආ බලමු ගයිස් මේ දෙන්න තාම ඉවර නෑ. ඉවරයි යකෝ. අන්තිම එක්කෙනා කනලා ඉන්න එනවා. ආ. ගයිස් ඔක්කොම ඉවරයි. මං ඔක්කොම ඉවරයි. එහෙම? 5000 දැන් මගේ. ගයිස් හරිම සෝචනීයයි. කට්ටියට කඳුළුත් එක්ක. ඒක රතු නෑ. ගයිස් තාම කන කට්ටියගෙත් කඳුළු. මගේ නම් වැඩිය කඳුළු නෑ. අවුලක් නෑ මට නම්. මේක කන්න ඕනේ. කන්න ඕනේ කන්න ඕනේ. ගයිස් 5000 මං ගාව. ඒ ගයිස් මං මූණ ටිකක් හෝදා එන්න. හෝදා එන්න ගයිස් මූණ. 2,000 years later. මෙයාත් කාලා ඉවර වෙගෙන ඉන්නේ. බලමු මෙයා. තාම කිරි පැකට් එක බීලා ඉවර නෑ. බලමු මෙයාගේ මෙයා තාම කිරි පැකට් එක බීලා ඉවර නෑ. ඇඟ තිබ්බට වැඩක් නෑ ගයිස්. කන්න බැරි වුණා. පරක් වුණා. ඒක අවුලක් නෑ. හැබැයි ඔක්කොම කෑව මොනවා නැතත්. හරිම සෝචනීය. තුන් දෙනාගෙන් කුජීත. බීලා එයා අමාරු වුණා ගයිස් මේ කඳුළු නම් වැඩිය දැම්මේ නෑ. හැබැයි රතු වෙලා තියෙන්නේ. තාම කඳුළු දානවා. මේ අර එයා කාලේ නම් ඔක්කොම කාලේ ඉවරයි. මේ ඔක්කොම කාලේ ඉවරයි. මේ මෙතන දෙවෙනියා වෙන්න හරි මං මේ ගැහුවා. ඔව්. ඒ දෙනවා කිව්ව කට්ටිය දින්නේ නෑ. නෑ නෑ දෙවෙනියා වුණා. දෙවෙනියා වුණාට වැඩක් නෑ. මේ ගයිස් කියන්නේ ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න දෙවෙනි වුණාට වැඩක් තියෙන්නේ. කිව්ව විදියට මං නම් හිතුවේ මෙයා දිනයි කියලා ඇත්තටම. දින්නේ නෑ. අවුලක් නෑ කොහොම හරි කෑවා. මම දින්න කොහොම හරි. නෑ මොකද කියන්නේ ඇත්තටම මං නහයට ගියා අර. මෙයාගේ නහයට ගියාලු. ගන්නවත් මං එක්කම ක්ෂණික නහයට කෑවා. තාම මොකද ප්‍රශ්නේ අවුල්ද? නෑ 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 නෑ. ගයිස් මේ නහය දෙපැත්තේ මේ තොල් ඉවරයි යා මේ. ඔව් ආ තොල් මේ නිකන් පිච්චෙනවා වගේ. පිච්චෙනවා වගේ. මේ මොනවාද? අර ඌව පෙන්නන්න අਰੇ. මේ මොනවාද? ඌව පෙන්නන්න එපාලු. ඌව පෙන්නන්න නෑ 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 නෑ. අවුලක් නෑ. එන. ගයිස් මේ මෙයාත් මූණ හෝදන් ඇවිල්ලා මේ ඇස් රත් වෙලා තියෙන්නේ. මට නම් කිසි අවුලක් නෑ. සැර කාලා පුරුදු. දැන් දැන් ටිකක් අඩු දැන් ටිකක් අවුලක් නෑ. මේ තොල් ටික ටිකක් අර තොල් පිච්චෙනවා ටිකක් වගේ. පිච්චෙනවා වගේ. එච්චරයි. මෙයාට තාම පොඩ්ඩක් අවුල් වෙලා මෙයානේ අන්තිමට කාලේ උන්නේ තාම මේ කාලේ ඉවර වෙලා විතරයිනේ. මේ එහෙනම් ඔයාට 5000 වගේ. මේ එහෙනම් දැන් බිත්තර කමුද අපි? කන්න තියෙන්නේ නේ. ඔයාට බිත්තර කමු. බිත්තර යේ බිත්තර. ඔන්න ගයිස් බිත්තර දෙකක් ගෙනාවා. ඔව් ඔව්. මේක මෙයාට. මේක ඔය වීඩියෝ කරන එක. හරි. හරි. හරි අයියා ඉවරයි. මේ කිව්වා වගේ මේ මොනවාද? ඒ ඉන්නේ මම. පාස් කර පාස් කර. තේරුන්නේ නෑ. අවුලක් නෑ. මේ ඉස්සෙල්ලා කිව්වා වගේම මේ අපි පල්ලෙට යන්න තියෙන හින්දා මේ ඇඟට ගහන්නේ. ඔළුව පාත් කරලා ඔළුවට ගහන්නේ. හරි අයියා අපි ඉවරයි. ඔන්න ගයිස් අනේ. කැරලිච් එක වෙනුවට ගහනවා. බිත්තරේ. ඒ කුණු බිත්තරයක් දොරන් දන්නේ නෑ අයියා. ෂීයා. හොද ගන්නවා හොද ගන්නවා ඔළුව ගිහිල්ලා. ඔළුව හොද ගන්නවා. ඔළුව හොද ගන්න ඔළුව හොද ගන්න. ඔහොම ගන්න ඔහොම ගන්න. ඒ ගයිස් ඔළුව හොද ගන්න. ගයිස් මං කැත වැඩේ උනේ. හැබැයි චැලෙන්ජ් එකක් කරන්න ගියා. ගයිස් දැන් වටේම බේරෙනවා ඇති බිත්තර. දැන් යන්න ඕනේ සබන් දාලා හොද ගන්න. හරි හරි. විනෝදීනේ. මේ මාව ගනින්න. ගයිස් මාර ගදයි. ඒ ඌ ගයිස් දැන් තියෙන්නේ මේ අනිත් එක්කෙනාට දෙන්න. අමුතු ගඳක් තියෙන්නේ බෑ. ගයිස් ඒවා ගම් බිත්තරනේ ඒක පිළිගද වැඩි. ඒ එන එන. ගම් බිත්තර. එල්ල ගන්න එල්ල ගන්න එල්ල ගන්න නිසේ. ආ ආ ගන්න. ගන්න ඕනේ. ඒ ආවනේ මං ගහන්නේ මං ගහන්නේ. මං ගහන්නේ. වීඩියෝ කරා. වීඩියෝ කොහොම තියෙනවා? මෙහෙම අල්ල, මෙහෙම අල්ල, මෙහෙම අල්ල. මෙහෙම අල්ල. ඔන්න ගයිස් ඊළඟ එක මෙයාට ගහන්න ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ එයාට ගහන බිත්තරේ. මේ තියෙන්නේ. ඉතින් හොඳ බිත්තරයක් තියෙනවා එයාට ගහන්න. ඔය ගාන එකත් බිත්තරයක් ගයිස්, ගණන් ගන්න එපා. එහෙනම් ගහන්න යන්න. ඒ මේ හෙල්ත් එක දෙන්න දෙන්න. අවුලක් නෑ ගයිස්, බිත්තර ප්‍රෝටීන් නා. ගයිස් මා අපරාධ ගයිස් මේ බිත්තර නාස්ති කරනවා මේ දවස්වල බිත්තර ගණන්. ඇන්ටිට කියන්න ඕනේ ඇන්ටි බිත්තර වැඩි ගේන්න එපා. ඔව්. බිත්තර ගේන්නේ නෑ ඇන්ටි කිකිලියෝ තමයි දාන්නේ. හූ ගයිස් කටටත් යන්නේ යනවා බිත්තර ජරාව ජී බැදලා කෑවට මෙහෙම කාලා නෑ. මේ ගයිස් දැන් මේ දෙන්න හෝදනවා. දෙන්න හෝදනවා. මම චිල් එකේ ඉන්නවා ගයිස්. ඒ ගයිස් කියන්නේ ෂැම්පූ බෝතලයක් එවන්න කියලා නාගන්න අයියෝ. ගයිස් ෂැම්පූ එකක් ස්පොන්සර් කරන්න පුළුවන් මගේ. වෙන මොකුත් ස්පොන්සර් කරන්න එපා ෂැම්පූ. හරි ඕක ස්ටොප් කරමු. හරිද? එහෙනම් අපි අපි දැන් ඔයගොල්ලන් හොඳින් ඉන්න අපි වීඩියෝ එක එන්ඩ් කරමු. තව ටිකකින් සෙට් වෙමු ගයිස්. ඔයගොල්ලෝ හෝදනවා. ඒ ඒ මේවා ගන්න එපා. අයියෝ ෂැම්පූ. ගයිස් දැන් ඩෙක්ස් දාලා දාන්නේ කට්ටිය. ඔළුවත් එක්ක කූල් එක. හොඳට හෝදගන්න, හොඳට හෝදගන්න. ඇඟ ඇඟ බලාගෙන යන්න ඕනේ. යන්න ඕනේ මාත්. ගයිස් මේ බිම ගයිස් බිම බිත්තර. මේ ලස්සනට අරින්න. ගයිස් මගේ ඔළුවේ ෂැම්පූ තියෙනවා ඔයාලා. අයියෝ ගයිස් කැත වැඩේ මට වුණේ. මාත් චැලෙන්ජ් එකට ආවා. මූණ පොඩ්ඩක් පෙන්න, මූණ පොඩ්ඩක්. මූණ පෙන්නන්න බෑ. කො මූණ පොඩ්ඩක් පෙන්නන්න. එහෙනම් ගයිස් අපි ගියා.